हाँ पालित सिल्ला मैं कहीं तो मैं अभी आवा मैं दुलिया सीसर नाट्य बनवें मैं नाट्य दाहत इंदा एलपी सन रंगा लेदी वेदिका का तभी मेरा नियमित है विशेष दिसंबर मासे इलम्बे न मैं आवृत्त इवरे न खाली अभी मैं वाके नाट्य करेगी ना ශ්‍රීලාංකීය වේදිකා නාට්‍ය රසිකයා වෙතට ලං වෙන්න උත්සාහ කරනවා විශේෂයෙන් මේ නාට්‍ය ගැන කියන්න ඕනේ ගාමිණි ඕ සිල්වා තම අධ්‍යක්ෂකවරයා ගාමිණි ශේෂ්පියල් නාට්‍ය වලින් ඔබ කැමතිම නාට්‍ය මම ඇහුවොත් මොකද්ද ඔබට කියන්න පුළුවන් බරපතල ප්‍රශ්නයක් මම ඇහුවේ නැවත උත්තර දෙන්න වෙනවා ප්‍රශ්නයක් අහුවා ඕ දැන් කියනවා නම් ශේෂ්පියගේ කේදාන්ත නාට්‍ය හතර ලෙස ඔතලෝ නැග්බත් හැම්ලට් කිල්ලිය නාට්‍ය නම් කරලා තියෙනවා තා ඈත කාලයේ සිට මල්ලන් කැමති නාට්‍ය වුණා වුණත් ඔතල ඔතලෝ ඒක ඔබේ හිතට අවංකම කියන්නේ නේ අවංකම කියන්නේ ඔතලෝ තමයි පරාසත්‍ය නාට්‍යයක් මේ ලෝ නැහැ ඇයි ඒකට හේතුව ඔබේ අදහසෙන් ඇයි ඒකට ඔබ කැමති මන්ද කියනවා නම් එතලා නාට්‍ය තියෙන ඒදවාසකයේ දේශපාලනික සහ ගෘහස්ත එකමකට බලපාන අංග ඔතලොට බලපාන ප්‍රශ්න ඔතලගේ මානසික රඟපෑම එස්මෝනාගේ මානසික ක්‍රියාවල ඒක ඉතා වැදගත් නළුවෙක්ට රඟපාන්න තියෙන බෑරුම චරිතවලින් එකක් තමයි ඔතලෝ කරපු නළුවෙක් වෙනවා මම එතකොට මේ 17 දෙසැම්බර් 17 ඔබ ජූලියස් සීසර් නාට්‍ය රඟ දක්වනවා ඒ පාලිසිල්ල තමයි ප්‍රධාන චරිත රංගනය කරන්නේ බ්‍රූටස්ගේ චරිතය එතකොට ඒ ගැන පොඩි කෙටි සටහනක් කරන්න දැන් බ්‍රූටස් කියන විශේෂම චරිතය ඇරිස්ටෝටල් අනුව කේදාන්ත වීරයා බ්‍රූටස් නාට්‍යයේ කේදනීය වීරයා විදිහට රංගනය දෙනවා විශේෂයෙන් පාලිසිල්ල තමන්ගේ රංග කලාවේ තියෙන පරිච්ඡය සමග ඔහුගේ අධ්‍යක්ෂින් සමග ඔහුගේ ශිරෝදයා සමග මම බොහොම හොඳට උත්සාහ සාකච්ඡා කර චරිතයේ විකාශනය කළ යුතු කොයි දෙසර දෙනවා බා. ඔය තාමත් සාර්ථකව දැන් පොහොණින් වලින් යනවා පොහොණින් කරගෙන යනවා මට විශ්වාසය ඔහු තාම ආකර්ෂණීය වඩා හොඳ රංගනයක් කරන බව බුදුස් වෙන්නේ. ඔය ඇත්ත ඔහු අපේ ලංකාවේ වෙන දක්ෂම ප්‍රවීණ නළුවෙක් කොට ඕන චරිතයක් කරන්න පුළුවන්. දැක්ස වේදිකා පෙරලපු නළුවා. හාස්‍යද? ඕන දෙයක් කොහොමද? ඔව්. තාමත් නළුකාරී ඉහෙලින්ම විනයානුකූලව කරන පුද්ගලයෙක්. ඒක තමයි වැදගත් කම. තවන් දැනුගද්දී ප්‍රමාණිකෝලව කලන්නේ නැතුව පිළිවෙර කරන මාස්ටර්ම දැන් මම මගේ දැඩි මිත්‍රයෙක් අවුරුදු 40ක් විතර. ඉතින් දැන් රංග මගේ නාට්‍ය සංගප්‍රයම පැමිණලා තියෙනවා. මම උට ආරාධනය කරා. ඔහු සතුටින් ඒක වාරගත්තා. හරි බොහොම ස්තුතියි ඒ සිම්නාලිකා වෙනුවෙන් ඔබගේ කටහඬ මගින් රුවහඬ ඔබෙන් මේ වැඩසටහනට මේ විදියට ප්‍රතිචාරයක් දැක්වීම මොකද පාලිත මේ වෙන්නේ මේ රජ ඇඳුමක් ඇඳගෙන ආපහු රාජසභාවට යන්න හදනවා ජූලියස් සීසර් නාට්‍යයේ අලුත්ම නිෂ්පාදනයකට එකතු වෙන්නයි අපි අදහස් කරේ මේ රටේ සිටින පැරණිම ශේක්ස්පියර් නාට්‍ය නිෂ්පාදකවරයෙක් හැටියට එතුමා බොහොම ජනප්‍රියයි අදටත් අකණ්ඩව මම එතුමාව මගේ මේ වසර 40ක නාට්‍ය ජීවිතයේ පළවෙනි අවුරුද්ද ඉඳලා හඳුනාගත්ත කෙනෙක් විශේෂයෙන්ම එතුමාට අසල දැනුමක් තියෙනවා මේ ශේක්ස්පියර් නාට්‍ය සම්බන්ධයෙන් මම හිතන්නේ අපේ ශ්‍රී ලාංකීය වේදිකා නාට්‍ය රසිකයාට අමතකම කරන්න බැරි නාට්‍යකරුවෙක් තමයි විලියම් ශේක්ස්පියර් කියන්නේ හරි උපද මට මේ වසර ගණනාවකට පස්සේ හම්බුනේ උපද අපි අවුරුදු 25 ප්‍රතිශතයේ ශේෂ්ත්‍රී හිටපත්ටි මම ඔබගෙන් අහන්නේ ඔබ ඉස්සෙල්ලා මූලික ගිය අධ්‍යාපනික පාසල මොකද්ද
මම හේනපාර කනිෂ්ඨ විද්‍යාලය දකුණු කොළඹ විද්‍යා විද්‍යාලයේ සහ තවත් ආයතන කීපයක අධ්‍යාපන ලබලා විශේෂයෙන්ම ලංකාවේ විතරක් නෙවෙයි විදේශීය ආයතනවලත් මම සිනමාව වේදිකා රඟපෑම වශයෙන් ගත්තොත් බොහෝ අත්දැකීම් ලැබපු කෙනෙක්. ඔව්. එතකොට ඔබට මතකද ඔබේ මුල් ගුරුවරයා ඔබ මන් දැක්කා නිතරම ඒ දවසුන්ගෙන් පුන පුනා කියන ගුරුවරයෙක් හිටියා. ආචාර්ය සාලම පොන්සේකා තමයි මගේ ප්‍රථම නාට්‍ය හා රංග කලා ගුරුවරයා බවට පත් වෙන්නේ. එතුමාගෙන් තමයි මම විශේෂයෙන්ම මේ මෙතඩ් ඇක්ටිං හෙවත් ස්ටැනිස්ලාව්ස්කි ක්‍රමවේදයේ යටතේ රඟපෑම කළ යුතුයි යන්න ඉගෙන ගන්න. එතනින් පසුව ගුරුවරු රාශියක් එක්ක මම වැඩ කළ දිනා විශේෂයෙන් විදේශීය රටවල් වල එංගලන්තය, ජර්මනිය, ආන්සය වගේ රටවල් වල ගුරුවරු රාශියක් සමග ඉතින් ඒ සියලු දෙනාමත් මේ අවස්ථාවේ මතක් කරනවා. ඔව්, ඔබ ඇත්තෙන්ම දැන් සුවිශේෂ අපිට ඉන්න හොඳම රංගතරේ මම දන්නවා. ඔබට අතීතය මතක් කරන උට නිහල් සිල්ලා ඔබට ජීවිතය අමතක කරන්න බෑ අනිවාර්යෙන්ම. මට පොඩ්ඩක් ඉන්නේ මොකද අපේ ප්‍රේක්ෂකව සමහරු දන්නේ දැන් ඉන්න අලුත් කට්ටිය තාරුණ්‍ය නිහල් සිල්ලා දැන් ඉස්සරහට ගාමිණී පොන්සේකල හැම හුඟක් අත්. නමුත් ඒ කට්ටිය දන්නවා ශාරුක් ඛාන් කිව්වගම. මං ආසයි නිහල් සිල්ලා ගැන ඔහුගේ පටන් ගත්තේ ස්ථානේ පොඩ්ඩක් මතක් කරගන්න. නිහල් සිල්ලා මට මුලින්ම මුණ ගැහෙන්නේ 1982 විතර විසක් උයන කියලා නාට්‍ය සම්දර්ශනයක් පැවැත්වුවා මේ ටවුන් හෝල් එකේ ජෝනි සිල්වා රඟහල ආශ්‍රිතව. එතකොට තමයි මුණ ගැහෙන්නේ. හැබැයි ඔහු සමග වැඩ කටයුතු කරන්න ලැබෙන්නේ මුලින්ම පුන්තිලා නාට්‍ය හෙලෙනා ලෙක්තිමක්කිගේ පුන්තිලා නාට්‍ය. ඉතින් පුන්තිලා නාට්‍යයේ නාට්‍ය කණ්ඩායමට මම එකතු වුණාට පස්සේ මට කාර්යභාරයෙන් පුන්තිලා නාට්‍ය මොන වර්ෂයද මතකද? 1983-84 වගේ වර්ෂවල තමයි මුලින්ම නිෂ්පාදනය වෙන්නේ. ඉතින් මේ නාට්‍ය ඇත්තටම මේ බොහොම කණ්ඩායම් එකතු වෙච්ච නාට්‍යයක්. මේ කාලේ මේ කණ්ඩායමේ මහේන්ද්‍ර පෙරේරා, ඩිමන් හෙට්ටි ආරච්චි වගේ අය ඉන්නවා. මේගොල්ලෝ තමයි මාව පුන්තිලා නාට්‍යයට සම්බන්ධ කරන්නේ. එතකොට නිහල් සිල්ලත් එක්ක ඔබේ සම්බන්ධතාවය තිබුණානේ? ඔව්. මේ නාට්‍ය තමයි මුලින්ම වැඩ කරන්න පටන් ගන්නේ. ඔව්. ඊට පස්සේ කතරගම රූමතිය නාට්‍යයට තමයි සම්බන්ධ වෙන්නේ. මේ නාට්‍යෙත් නිහල් සිල්වා රඟපෑවා. එය තිලක් වේහැල්ල මහතා තමයි මට ආරාධනා කරන්නේ කතරගම රූමතිය නාට්‍යයට. ඉතින් පසුව නෙයිනගේ සුද නාට්‍යයේ රඟපාන්න අපි දෙන්නම එක් වෙනවා. දයාවයි. කොහොමද ඒක එකතු වුණේ? නෙයිනගේ සුදුන හැදුන හැටි? ඔව්. නෙයිනගේ සුද නාට්‍ය ඇත්තටම නෙයිනගේ සුද නාට්‍යයෙන් පස්සේ තමයි අපි සාජන් නල්ලතම්බි නාට්‍යයට ප්‍රවිෂ්ට වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම නාට්‍ය රචනයේදී මම සම්බන්ධ වෙන සාජන් නල්ලතම්බි නාට්‍යයේ අපි කීප දෙනෙක් එකතු කරලා කරපු රචනය අවසානයේදී සංස්කරණය කරන්නේ අද සාජන් නල්ලතම්බි නාට්‍යයේ නමින් මේ පවතින නාට්‍යයේ සංස්කාරකවරයා තමයි මම. ඒ කියන්නේ නාට්‍ය රචනයටත් එකතු වුණා අවසාන සංස්කරණය. එතනින් පස්සේ ආයි සංස්කරණයක් සිදු වෙලා නැහැ. ඔව්, නිහල් සිල්ලා ඔබ දකින්නේ කොහොමද? ඒ කියන්නේ මිනිස්ෙක් වශයෙන් කලාකරුවෙක් වශයෙන් දකින්නේ? මිනිස්ෙක් වශයෙන් ඉතාම ගුණවත් කෙනෙක්. නිහල්ගෙන් අපිට බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. රඟපෑමට විතරක් නෙවෙයි. ඔහු ඇත්තටම කවදාවත් රඟපෑමේ ඔහුගේ ඉගැන්වීමේ ගුරුවරෙක් හැටියට වැඩ කරනවා මම දැකලා නැහැ. හැබැයි ඔහු දෙස බලා බොහෝ දේ ඉගෙන ගන්න අපට හැකියාව තියෙනවා. මොකද ඔහු ඒ තරම්ම හොඳින් විශේෂයෙන්ම ඔහු මම දැනුවත්ව විද්‍යාත්මක රංගන ප්‍රවේශයන්ට පිවිසෙනවා. විශේෂයෙන් බුල් ෆ්‍රම් මෙහෙරින් කියලා ලංකාවට එනවා ප්‍රංශ ජාතික නාට්‍ය පුහුණුකරුවෙක්. ඔහුගේ යටතේ හෙලිනා ලෙක්තිමකීගේ යටතේ විශේෂයෙන් මේ අභ්‍යාසගත වීම ඔහුගේ ජීවිතයේ බොහෝ රංගන විශිෂ්ටත්වයට පත් කිරීමක් කියලා මම විශ්වාස කරනවා. මොකද ඔහු පුන්තිලා නාට්‍යයේ රඟපානවලට ඔහු නාට්‍ය 260ක විතර රඟපාන වේදිකා නාට්‍ය. එතකොට ඔහුට තිබුණු අත්දැකීම් ඉතාම සුවිශේෂ. ඔහුට නාම පරිණතයි අත්දැකීම් වලින්. ඒ නිසාම ඔහුට හැකියාව ලැබෙනවා විද්‍යාත්මක ප්‍රවේශයකට ප්‍රවිෂ්ට වෙන්න. ඉතින් මම හිතන්නේ පුන්තිලා නාට්‍යයේ තියෙන තාම ශ්‍රී ලාංකීය නාට්‍ය ඉතිහාසයේ තියෙන හොඳම රඟපෑම
පුන්තිලා කිව්වොත් මම හිතන්නේ කවුරුත් ඒක නැහැ කියන එකක් නැහැ පිළිගන්න අනිවාර්යයි හැම කෙනෙක්ම පිළිගන්න. එතකොට පුන්තිලා නාට්‍ය මම උදාහරණයක් ගත්තොත් මම පිටරටවල වල කීපයක් දැකලා තිනවා මේ පුන්තිලා පුන්තිලා චරිතය වෙනුවෙන් රඟපාන. හැබැයි මට අදටත් නිහාල් සිල්වා ඉදිරිපත් කරපු පුන්තිලා චරිතය තමයි විශිෂ්ට මට්ටම ලෝක මට්ටමේ ගත්තත් දකින්න පුළුවන්. ඉතින් ඔහු ඇත්තටම ජාත්‍යන්තර තලයේ නළුවෙක්, වේදිකා නළුවෙක්. මම හිතන්නේ ජාත්‍යන්තරයට යන්න හිටිය නළුවෙක්, ජාත්‍යන්තරයට පවා අදටත් අභියෝග කළ හැකි නළුවෙක්. ඉතින් ඔහුගේ වියෝවීම හරිම කනගාටුදායක. ඇත්තෙන්ම දීප කවුද අපේ පාලිත, මම තමයි හුඟක් ඒ අතරින් හුඟක්ම දුක් වෙන මිනිස්සයා. මොකද නිහල් සිල්ලා ගමෙන් එලිමහන් වේදිකාවෙන් ඇත්තෙන් ප්‍රසිද්ධ වේදිකාවට මම අවතීර්ණ කළා. ඔහුගේ දියුණුව මම හරි ආසාවෙන් බලන් හිටියා. නමුත් මට හරි සංවේගී වුණා ඔහුගේ මරණය. මොකද අද හිටියනම් ලිස්ටර් ජේම්ස් පීරිස්ගේ පවා චිත්‍රපටිය ජේම්ස් පීරිස් මහතා පුන්තිලා චිත්‍රපටිය නිර්මාණය කරන්න ඔහු සමග සාකච්ඡා කරමින් හිටියේ. ඒක මේ ඒක මම ඇහිඳුටු සාක්ෂියක්. මොකද මා ඉදිරිපිටම ලිස්ටර් ජේම්ස් සමහර විශ්වාස කරන්නේ නැහැ. ඔව් මහතා ඒට කැමැත්ත පවා පළ කළා. ඉතින් ඇත්තටම නිහාල් ජීවත් වුණා නම් අනිවාර්යයෙන්ම මේ පුන්තිලා නාට්‍ය පදනම් කොටගෙන පුන්තිලා චිත්‍රපටිය නිපද වෙනවා අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ ලෝක ප්‍රසිද්ධ නළුවෙක් වෙනවා ඇත්තෙන්නේ. මං හිතන්නේ ඔහුගේ එදා ඔහු කරපු රඟපෑමත් අපට මුණ ගැහුණා. ෆින්ලන්ද ජාතිකයේ නාට්‍ය මං හිතා රටවල් 10ක විතර පුන්තිලා නාට්‍ය රඟපාලා තියෙනවා, රඟපානවා දැකලා තියෙනවා. ඉතින් එතුමා කිව්වා මම මේ දැකපු රටවල් 10ටත් වඩා හොඳම පුන්තිලා ඉන්නේ මේ ශ්‍රී ලංකාවේ නිහාල් සිල්වා කියලා. අද වත්මන් නළුලියන්ට ඔබට දෙන්න පුළුවන් උපදේශක්? මම ඕනෙම කාලෙක විශ්වාස කරනවා තරුණ ශිල්පීන් මේ ශ්‍රේෂ්ඨයට අනිවාර්යයෙන්ම පිවිසෙන්නට ඕනි. මොකද වේදිකා නාට්‍ය කලාව පවතින නම් තරුණයෝ වේදිකාව බාරගන්න ඕනි. හැමදාම මං හිතන්නේ අපිට කරන්නත් බෑ. අපිට ඉස්සෙල්ල හිටියේ ප්‍රවීණ ශිල්පීන් බොහොම දෙනෙක් මේ වෙනකොට වේදිකාව විතරක් නෙවෙයි ජීවිත වේදිකාවෙනුත් බැහැලා ගිහිල්ලා. එතකොට වේදිකා නාට්‍ය ශිල්පියෙක් වෙන්න බොහෝ වෙලාවට මං හිතන්නේ ලොකු පන්නරයක් ලබන්න ඕනේ. ඒක ජීවිතයෙන් විතරක් නෙවෙයි වේදිකාව තුළ ලබන දුෂ්කර ක්‍රියා තුලින් ලබන පන්නරය තමයි වඩා වැදගත්. කියන අපි කතාවට දෙන කට්ට කන එකනේ. එහෙම කියන්නත් පුළුවන්. හැබැයි නළුවෙකුගේ ගත්තොත් නළුවෙකුගේ මං හිතන්නේ නළුවෙකුගේ විනය හැදෙන්න ගොඩක් වෙලාවට අභ්‍යාසගත වීම වැදගත් වෙනවා. විශේෂයෙන්ම ශාරීරික ව්‍යායාම, ශ්වසන ව්‍යායාම සහ තමන්ගේ පරිකල්පන ශක්තිය දියුණු කරගැනීමේ ව්‍යායාම නළුවෙක් අනිවාර්යයෙන්ම ප්‍රගුණ කළ යුතු වෙනවා. මං හිතන්නේ පිටරටවල නළුලු වසර 4කට සැරයක් විතර එළියට එන්නේ මෙන්න මේ අභ්‍යාසගත වීමෙන් අනතුරුව. එහෙත් අපේ රටේ තවමත් අපට දකින්නට ලැබෙනවා විවිධ තැන්වල විවිධ වැඩමුළු පැවැත්වුවත් විවිධ අධ්‍යයන කරුවන් අධ්‍යයනය සඳහා සිටින බොහෝ පුහුණුකරුවන් හිටියට මොවුන්ගේ ක්‍රමවේදයන් විතරක් ක්‍රමවත්ව සිද්ධ වෙනවා කියලා අපිට දකින්න. පාලිතම තව ප්‍රශ්නයක් තියෙනවා. සමහරවන මේ නාට්‍ය දෙක තුන හතරක රඟපාලා මං ගන්න ඔහුම පන්ති පවත්වනවා. ඒ එහෙම තියෙනවා. දැන් මේ ව්‍යායාම කියන ඒවා විවිධ භාවිතයට ගන්න විවිධ ක්‍රම තියෙනවා. විශේෂයෙන්ම දැන් ගත්තොත් නවීන ලෝකයේ විශේෂයෙන් බටහිර වසර 20කට වඩා වැඩි කාලයක් නාට්‍යකරුවෙක් හා නාට්‍ය පුහුණුකරුවෙක් හැටියට හිටපු අයට විතරයි වැඩමුළු සංවිධානය කරන්න හැකියාව ලැබෙන්නේ. අනිත් අයව විශේෂයෙන්ම රජයෙන් පිළිගන්නේ නැහැ ඔවුන් පුහුණුකරුවන් හැටියට. විශේෂයෙන් වසර 20ක්වත් නාට්‍ය කලාවේ රැඳුණු කෙනෙක් නාට්‍ය කලාවත් එක්ක
අධ්‍යක්ීම් ලැබූ කෙනෙක් අලුත් කෙනෙක්ව පුහුණු කරනකොට තමයි බොහෝ දේවල් එකතු කරගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන් වසර වේදිකා නාට්‍ය කරන්න අරගෙන වසර දෙකක් ගත වෙන්නත් ඉස්සෙල්ලා පුහුණු කරුවෙක් හැටියට කලාවට ප්‍රවිෂ්ඨ වෙන්න ගියාම නොයෙක් ගැටලු ඇති වෙනවා. ඒ ගැටලුව බොහෝ වෙලාවට සමාජයේ භයානක තත්ත්වයන් වලට පවා යොමු වෙන්න පුළුවන්. ඒ නිසා ආධුනික අයට කියන්නේ මුලින්ම අධ්‍යක්ීම් ලබන්න, අභ්‍යාසගත වෙන්න, අභ්‍යාසගත වීලා තමා ලබාගත් අධ්‍යක්ීම වේදිකාවේ ප්‍රායෝගිකව ඉදිරිපත් කරලා ඒ අධ්‍යක්ීම් තුලින් ඉස්සරහට යන්න ගිහිල්ලා වසර 10ක් 15ක් ගෙවුනට පස්සේ වසර 20ක් විතර ගියාට පස්සේ තවත් අයට පුහුණු කරන්න පටන් ගන්න. එතකොට ඔබට ලොකු ශක්තියක් තියෙනවා, ඔබට අධ්‍යක්ීම් තියෙනවා. කෙනෙක් ඇහුවොත් රඟපෑම ගැන පැය 3-4ක් කතා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි පාලිත සිල්වා. මෙතෙක් කළා ඔබ දුන්න ගුරු හුරුකම් මම දන්නවා. වේදිකාවෙ ඉන්න මේක බලන ඒ සෙම් නාලිකාව වෙනුවෙන් මේ නරඹන ඔබට හෝතන්නක්වේ. ඒ වගේම මෙතෙක් කළා මා සමග ඔබ දොඩමලු ගැන මම ඒ සෙම් නාලිකාව වෙනුවෙන් පාලිත ඔබට ස්තුතින්ත වෙනවා. පාලිත, ඒ සෙම් නාලිකාව ගැන ඔබට පොඩ්ඩක් මොනවද කියන්න පුළුවන්? මේක අලුත් නාලිකාව. ඒ සෙම් නාලිකාවට මම සුභපත්තනවා. විශේෂයෙන්ම අශෝක සෙනරත් මුදලිගේ මහතා, මම වසර මං හිතන්නේ 35කට ආසන්න සංඛ්‍යාවක් වෙනවා. ඔබ මං හිතන්නේ ලංකාවට ටික කලකට ලංකාවෙන් ගිහිල්ලා ඉඳලා ආපු දවසේ ඉඳන්ම 1985 වගේ කාලයක 5-6 වගේ වසර ඉඳලා අද දක්වාම මාත් එක්ක කටයුතු කරන කෙනෙක්. ඉතින් මට විශ්වාසයක් තියෙනවා මේ නාලිකාව දියුණු වෙලා ඉදිරියට යයි කියලා. බොහොම ස්තුතියි පාලිත, ඔබට ආයිබෝවන්. ආයිබෝවන්, උත්සාහයි.